Hi guys, කොහොමද තාම vlog එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අද මට යන්න තියෙනවා බර්ත්ඩේ පාටි එකට. මේ බර්ත්ඩේ පාටි තියෙන තැනට මම කලින් ගිහිල්ලා තියෙනවා vlog එකක් කරලා තියෙනවා. ඔයගොල්ලෝ මතක ඇති සමහර විට ගගක් මැදින් බේබද්දන් සමග වගේ නමක් තියෙනවා. මම මේ උඩින් දැන් දාන්නම්. මේක ක්ලික් කරොත් ඔයගලන්ට බලන්න පුළුවන් මේ වීඩියෝ එක මෙහෙම තියෙද්දි. මොකද බලන්න පුළුවන් මේ මෙන්න මේක හරි එකක් ඇයි ඒක ක්ලික් කරොත්. ඉතින් ඒකට යන්න තියෙනවා ගිහිල්ලා ඊට යන්න කලින් මම කඩේට ගිහිල්ලා මේ බඩු ටිකක් තියෙනවා වෑන් එකේ දැන් ඒ ටික ගිහිල්ලා කඩේට දාලා ඊට පස්සේ තමයි යන්න ඕනි පාටියට. අපි යන බ්ලොග් එකට. ඕකේ ඉතින් මම වෑන් එකේ යන්න හැදුවා. ඔයගොල්ලෝ පේන ඇති මේක ස්ටාර්ට් වෙන්නේ නැහැ. හරිද? මේ මෙතන මේ බැටරිය ලුඩු බැඳිලා තියෙන්නේ. ඉතින් අපිට කරන්න තියෙන උණු වතුර ටිකක් අරගෙන Oh yes. Oh yes. Yes, I'm victorious. ජිනා මොකද්ද ඔය වැටෙන්න හදන්නේ ඇයි මේ? මම මේ ගාන්න මේ ඔක්කොම ලස්සනට අඩුක් කරන ගමන් ඉන්නේ. වාණියම් මාවණියන් ඩිස්ටර්බ් කරලා වට්ටන්න දෙපා රයි. කිචි කව වග්ගයිද? මේ වාදන් එනවාද අද අචින්තලා පාටියට යන්න? ඈ? බර්ත්ඩේ පාටිය? ඒයි. යන්නද? නෑ ඉන්නේ ඇයි ඒකට? ඉතින් බර්ත්ඩේ පාටි වලට යන්නේ. අපි කොච්චර ආසදයක් පෙරම් කරලා ගත්තත් ඒකත් එක්ක ප්‍රශ්නකුත් එනවමනේ. ඒ කියන්නේ කොහොමදත් එහෙමනේ ඕනේ දෙයක් ගැන නේද? ඉතින් එක්ක අපිට එපා වෙනවා එක්ක ප්‍රශ්නයක් කරනවා. දැන් මට දැන් තියෙන ප්‍රශ්නේ මොකක්ද දන්නවද? දැන් මෙන්න මේ යතුරු දෙකම ෂෝට් වෙනවා. මේ යතුරු දෙකම කොච්චර අලුතෙන් බැටරි දැම්මත් දැන් කාලෙක ඉඳලා මගේ කම්මැලිකම හින්දා තමයි මේක මේ හදාගෙන නැත්නම් අලුතෙන් යතුරු දෙක ප්‍රෝග්‍රෑම් කරගත්තොත් හරියයි. මේ දෙක කොච්චර අලුතෙන් බැටරි දැම්මත් බැටරි සාමාන්‍ය දවස් දෙක විතර බහැලා යනවා. ඔයගොල්ලෝ දැකලා ඇති සමහරලාට මගේ vlog වල අර මේ එක්ස්ට්‍රමේෂන් මාක් එකක් නිකන් වෝනින් ලයිට් එකෙන්ද පත්තු වෙනවා යනකොට වාහනේ පත්තු වෙන්නේ මේ බැටරි නැහැ කියලා කියන්නේ රිමෝට් වල. දැන් වැඩේ කියන්නේ මට යන්න තියෙන්නේ මේ කැලයක් අස්සට තමයි යන්න තියෙන්නේ. මේ යාළුවගේ පාටිය තියෙන්නේ. එතකොට මේ අර ගගක් කරහා යන්න තියෙන්නේ. ඉතින් සමහර ලාවට ඕකේ යන්න බැරි වෙනවා වාහන දාලා. එතකොට පාර අයිනේ දාලා යන්න වෙනවා. එතකොට ලොක් කරන්න බැරි වාහනයක් පාර අයිනේ දාලා යන්න බෑනේ. මට යාළුවෙක් එක්කත් යන එක රිස්ක් එකක් තමයි. ඒගොල්ලෝ බීලි වෙරලා එලවන්න මේබි chance එකක් තියෙනවා. එහෙම නැත්නම් රෑ වෙනකන් ඉන්න chance එකක් තියෙනවා. මට රෑ වෙනකන් ඉන්න බෑ. හරිද? මං අර බීලා කියන සින්දු වලට ආස නැහැ සාමාන්‍යයෙන්. ඒ කියන්නේ බීලා ඒගොල්ලෝ කියන ඒවාට ආස නැත්තේ. හරිද? ඉතින් අර ඩික් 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 සීන් එකට මං ආසත් නැහැ. ඉතින් ඒක හින්දා ඊට කලින් එන්නත් ඕනේ. දැන් මේ ප්‍රශ්න මුකුත් නැහැ. මට තිබ්බේ හරි සිම්පල් ලයිෆ් එකක් වුණා. ඒ කියන්නේ මට තිබ්බේ බයිසිකලයක් විතරක් වුණා නම් මම බයිසිකලේ එපා යන්න. හරිද? දැන් වැඩ කරන බයිසිකලෙන් විදියක් නැහැ. වහින්න පුළුවන්. ඊට පස්සේ දැන් තාත්තගේ මොකක් කරේ කියන්න විදිහක් නැහැ. තාත්තා බැලලා හරි කලින් එන්න කිව්වොත් එයාගේ මොකක් කර වැඩකට ඕනි කියලා ඒවල යන්නත් බෑ. ඉතින් දැන් එකම තියෙන ඔප්ෂන් එක යාළුවෙකුගේ වාහනේ යන එක තමයි. කරන්න දෙයක් නැහැ යාළුවෙකුගේ වාහනේ කියන්නේ. මේ වගේ පාටියකට යනකොට අනිවාර්යෙන් මොන හරි කාලය යන්න ඕනේ. මොකද මේ කීර හඬ හම්බෙයි දන්නේ නැහනේ. ඉතින් අවදානමට පෙර සූදානම්. ගයිස් අපි ඉතින් දැන් යනවා පාටියට. චානල් කාර් එක තමයි යන්නේ. යාගේ කාර් එක වතුරේ ගියාට කමක් නැහැ. මං අතන මම කීටි දැන් අර වතුර පාර වැඩිලා දන්නේ නැහැ නේ. අපරාධනේ වාහනේ ගහගෙන ගියොත් අඩේ අර කියන හරි කියන්නේ. V8 නේද? ලැජ්ජ කරන්න වාහනේට. ලැජ්ජ කරන්න V8 එකට. ආයි මලින් ඔයාගේ අර මේ කාප් එක පෙන්නන්නකෝ. කාප් එක කියන්නේ. ඔයාගේ බෙල්ල ගාවේ ඉන්න නැහැ නේද? කෙල්ලෙක් කෑවා ෆ්‍රෙන්ඩ්ස්. එතන. වාසනාව. වැඩි වුණා. ගයිස් අපි ඉතින් ආවා පාටියට යන්න චානක කාර් එකේ යන්න බය වුණා අර ඇලේ දාන්න රිස්ක් එකක් ගන්න. අපි I යන්න don't risk my life. හායි නෑ බිරියානි එක.
මේ මොනවද මේ ප්ලේන්ටිනේ අපි මේ බෝතල් කරලා පේන්ට් තියනවා ආහා stars, I wanna drive a faster car. Lay my troubles to rest. Blow the smoke through my cigarette. City lights looking fine, and I know this is my time now. I'm gonna be myself, or I could be someone else. No one's stopping me now. I'm gonna skip my breaks, I'm gonna make mistakes. I just wanna feel alive. It's just what I do when I'm out, so හායි කොහෙද ඔය හිටියේ මම දන්නේ නැහැ මම තාම කල්පනා කරනවා කොහෙද හිටියේ කියලා